අභවප්‍රාප්ත දෙව්මී රන්සරා කුලතුංගදරීගේ දේහය මාතර දික්වැල්ල රත්මලී පිහිටි ඇගේ නිවසේ මේවන විට තැන්පත් කර තිබෙනවා. උපතින්ම ස්නායු ආබාධයකින් පෙළුණු ඇය හදිසියේ ඇති වූ අසනීප තත්වයක් හේතුවෙන් ඊයේ අභවප්‍රාප්ත වූ අතර මිය යන විට 17 වෙනි වියෙහි පසු වුණා. මාතර බඹරැන්ද සද්ධර්මරාජ මහාවිද්‍යාලයේ ඉගෙනුම ලබමින් සිටි ඇය සාමාන්‍ය පෙළ විභාගයෙන් ඒ සමර්ථ නවයක් ලබා සමත් වූ අතර ඇගේ දක්ෂතා දෙරණ මාධ්‍ය ජාලයේද අවස්ථා කිහිපයකදී ඇගීමට ලක් කළා. කලුතර සහ යවට ප්‍රදේශ රසක යතුරුපැදි සහ තිරෝත් රතවලින් පැමිණ කාන්තාවන්ගේ ගෙලබැඳි රන්මාල කොල්ලකෑ සංවිධානාත්මක කල්ලියක සමාජිකයන් තිදෙනෙකු කලුතර කොට්ටාස අපරාධ විමර්ශන අංශය මගින් අත්අඩංගුවට ගෙන තිබෙනවා. අගලවත්ත ප්‍රදේශයේ නිවසකින් සොරකම් කළ යතුරුපැදියක් ද යොදා ගනිමින් රන්මාල කොල්ලකෑම්වල ඔවුන් නිරත වී ඇති අතර එය සිසිටීවී කැමරාවක මෙලෙස සටහන්ව තිබුණා. බගවත්තලාව චපල්ටන් වතුයායේ ඉහළ කොටසේ තේවත්තක මන්දකට හසු වී සිටි කඳුකර කොටියකු මුදා ගැනීමට රන්දනිගල පශු වෛද්‍ය රෝහලේ වෛද්‍යවරුන් සහ නලතන්නිය වනජීවි කාර්යාලයේ නිලධාරීන් ඊයේ සමත් වුණා. අද දෙරණ YouTube නාලිකාව YouTube අද දෙරණ දැන්ම subscribe කරන්න. පාට කණ්ණාඩි වෙනුවට S කණ්ණාඩි.